වඩා ආයුබෝව වේවා. කුකිනිත් ආරච්චි channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඔන්න එහෙනම් අපි අද හදන්න යන්නේ ඖෂධීය පානයක් නේද? ඔව්. හැබැයි අද ඒක හදන්නේ අපේ මැනිකේ. ඉතින් බලමු අද මැනිකේ මොකද්ද හදන්න යන්නේ කියලා. මේක විශේෂයෙන් මතක් කරන්න ඕනේ දියවැඩියාව එතකොට අධික රුධිර පීඩනය වගේ තියෙන කට්ටියට ගොඩාක් සුවදායක දෙයක්. විශේෂම දේ තමයි මේක කිසිම වසක් විසක් නැතුව හදාගන්න පුළුවන්. මේ දවස්වල ගෙවල් වල දේසියම හොයාගන්න පුළුවන්. ඒක ඒ වගේම කඩෙන් ගත්තත් ලොකු මිලක් වෙන්නේ නැති පළතුරක් කෑම වර්ගයක් විදිහට ගන්න පුළුවන් දෙයක්. අපි ඉතින් හදලා බලමු. බලමු අද මැනිකේ මොනවද හදන්න යන්නේ කියලා. අද අපි හදන්න යන්නේ ඇම්බ්‍රෙලා බීමක්. ගෙදර වත්තෙන් වෙළඳපළෙන් වගේම අපිට පහසුවෙන් ඇම්බ්‍රෙලා හොයාගන්න පුළුවන්. ඉතින් අද අපි ඇම්බ්‍රෙලා පානෙට ගන්නේ පැහුණු ඇම්බ්‍රෙලා. අපිට මේකට ඉතුරු ගෙඩියත් ගන්න පුළුවන්. අපි මේ හදාගන්න යන ඇම්බ්‍රෙලා පානයේ ගුණ ගැන කිව්වොත් විශේෂයෙන්ම ආයුර්වේදයේදී ඇම්බ්‍රෙලා වලට විශේෂ ස්ථානයක් ලැබෙනවා. වාත දෝෂ, පිත්ත දෝෂ සහ රක්ත දෝෂ වලට ඇම්බ්‍රෙලා ඖෂධයක් ලෙස අපි ගන්නවා. විටමින් ඌනතාවයටද ඇම්බ්‍රෙලා ගුණ බව කියනවා. ඒ වගේම විෂනාශක ගුණයක්ද මේ ඇම්බ්‍රෙලා වල තියෙන බව හොයාගෙන තියෙනවා. හෘද රෝගීන්ට වගේම හෘදයාබාධ වැළැක්වීම සඳහාද ගුණදායක වන ඇම්බ්‍රෙලා අධික රුධිර පීඩනය සඳහාද දියවැඩියාව පාලනය සඳහාද ඖෂධයක් ලෙස ඉතාමත් ගුණදායක වෙනවා.
ඔන්න එහෙනම් කුකින් විත් ආරච්චි අපේ channel එකේ අද මැනිකේ හැදුවා ඇම්බ්‍රාල වලින් බීම් එකක්. ඇත්තට මේ බීම් එක නේද? ගොඩක් ගුණදායක බීම් එකක්. ඉතින් මේක විශේෂයෙන් හොඳයි අපේ දියවැඩියාව තියෙන අයට, අධිරුධිර පීඩනය තියෙන අයට වගේම මේ ඒ කට්ටියට බොහොම ගුණදායක බීමක්. අපි ඉතින් මේක මේ ක්‍රම දෙකකට හදාගත්තා. එකක් හදාගත්ත මේ මගේ අතේ තියෙන එකේ මේ අර ඇම්බරල්ලා වල කෑලි ටිකත් එක්කම ගත්තා. හොඳට මේ ග්‍රයින්ඩ් වුණාට පස්සේ මේ කෑලි ටිකත් එක්ක ඒක මේක ගත්තා, කෑලි ටික වෙනම පෙරලා ගත්තා. ඉතින් මේ අපි බලමු රස කොහොමද කියලා. මේකට ඉතින් මේ දවස්වල මේ වගේ හොඳ මේ ග්‍රීෂ්ම දවස්වලට නේ මේ වගේ බීම් එකක් කියන්නේ ඉතින් ඇත්තටම හොඳ දෙයක්. ඒ වගේම හොඳ ඖෂධයක්. හොඳ ඖෂධයක්. මේ ඔය කඩෙන් කියන පළතු වලට වඩා මේ වගේ ගෙදර තියෙන දේවල් වලින් හදලා බලන්න එන්න. අපි බලමු ඉතින් රස කොහොමද කියලා නේ. ඇත්තටම නියමයි නේ. නියමයි. මේක අර කෑලි හැපෙනකොට ඇත්තටම අමුතු රසක් එනවා. ඉතින් මේ මං හිතන්නේ මට නම් මේ විදිහ හොඳයි. නේ? චුට්ට බලන්න ඔක කොහොමද කියලා? ඒකත් හොඳයි. ඒකත් නරකම නෑ. මේ නෑ ඇත්තටම හරියම ලේසියෙන් හදාගන්න පුළුවන් බීම් එකක්. ඉතින් මේ වගේ ඇත්තටම හරියම රස්නේ දවසක මේ වගේ ඉතින් මේ ඇඟ නිවෙන බීම එකක්. ඒ වගේම පෝෂණ ගුණය මේ ගොඩක් ලෙඩ රෝග වලට හොඳම බීම එකක්. ඉතින් අපි කුකින් විත් ආරච්චි බලන හැමෝටම කියනවා හදලා බලන්න කියලා. මේ ඇත්තටම හොඳ රසයිනේ. හොඳයි හොඳ රසෙට තියෙනවා. එහෙනම් අපි ගිහින් එන්න. ඔයාලා හැමෝටම ආයුබෝවන්.